එතකොට අතීත අගය දාන සංකල්පයට අපි කියනවා මොකද්ද? ඓතිහාසික පිරිවැය සංකල්ප. අතීතයට ආදරය කරන්න. අර සින්දුව තියෙන අතීතයට තාම ආදරෙයි. අතීතයට තාම ආදරෙයි වර්තමාන කඳුළු දුක් බරයි. එහෙම සින්දුවක් තියෙනව නේද? ඒ සින්දුව කඩ කරනවා. අතීතයේ සිහිනයක් පමණයි සැබෑ සුවඳක් නෑ. දැන් මේකෙන් කියන්නේ අතීතය දාන්න. අතීතය ගැන හිතන්න. එක්ස් ගැන හිතන්න. මේකෙන් උගන්වන්නේ ඒක පුතේ. සමහර සංකල්ප තියෙනවා මං ජරා දේවල් උගන්වන්නේ වියඟ පුතේ. අතීතය ගැන හිතන්න කියලා මේකෙන් කියන්නේ. අතීතය පිරිවැය දාන්න. වර්තමාන අගය හිතන්න එපා. අතීතය පිරිවැය දාන්න. ඒක කියන අතීතය පිරිවැය සංකල්ප. ඒ කියන්නේ ගනුදෙනුවක හෝ මොකක් හරි සිද්ධියක අතීත වටිනාකමට නිරූපණය කළ යුතුයි කියන සංකල්පය තමයි ඓතිහාසික පිරිවැය සංකල්ප.